අපි අද කතා කරන්න හදන්නේ වායු සමීකරණ ක්ෂේත්‍රයේදී අත්‍යවශ්‍යම උපකරණයක් වන manifold gauge එක ගැන. අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. බැලුවම රතු පාටයි නිල් පාටයි කොටස් දෙකකින් manifold gauge එක බලා ගන්න පුළුවන්. අපි ඉස්සරහ නිල් පාට කොටස ගැන කතා කරමු. වායු සමීකරණ ශීතකරණ ක්ෂේත්‍රයේදී ඒ වගේ ප්‍රෙෂර් එක ගත්තාම ප්‍රෙෂර් එක කොටස් දෙකකට බෙදෙනවා. කියන්නේ හයි ප්‍රෙෂර් සයිඩ් එක සහ ලෝ ප්‍රෙෂර් සයිඩ් එක කියලා. මේකේ නිල් පාට පැත්තෙන් අපි ගන්නේ ලෝ ප්‍රෙෂර් සයිඩ් එකේ ප්‍රෙෂර් එක බලා ගන්නත්, ගෑස් චාර්ජ් කරන ඒවා කරන්න, වැකුම් කරන්න, ඒ ටික කරන්න. මේකේ ඔයාලට බැලුවම පේනවා ගෑස් වර්ග ටික ගහලා තියෙනවා. එතකොට PSI වලින් 500 යනකම් තියෙනවා ලෝ ප්‍රෙෂර් සයිඩ් එකේ. ප්‍රෙෂර් එක ඒ විදිහට නම් කළා ඒ විදිහට තියෙනවා. මෙතන ඍණ 30 කියලා තියෙන කොටස තමයි වැකුම් පම්ප් එක හයි කරාම පස්සේ ඒ පැත්තට තමයි ගේජ් එක ගමන් කරන්නේ. එතකොට අපි බලමු හයි ප්‍රෙෂර් සයිඩ් එකේ මොකද්ද තියෙන වෙනස කියලා. තියෙන වෙනස තමයි PSI ප්‍රමාණය 800ක් වෙනකන් තියෙනවා. අර විදිහම ගෑස් වර්ග ටික දකියක දැක ගන්න පුළුවන් ඔයාලට. ඒතර මේක ඩිස්චාර්ජ් එක පැත්තට තමයි හයි කරන එක හයි ප්‍රෙෂර් සයිඩ් එකට තමයි අපිට කියන්න බැරුණා. ඒ කියන්නේ නිල් පාට පැත්ත ලෝ ප්‍රෙෂර් සයිඩ් එක හයි කරන්නේ. ලෝ ප්‍රෙෂර් සයිඩ් එක කියන්නේ සක්ෂන් එක පැත්තට. ඒතර මේ හෝස් ටික සම්බන්ධ වෙන්නේ මෙන්න මේ විදිහට මැද එක කහ පාට නිල් පාට ලෝ ප්‍රෙෂර් සයිඩ් එකට නිල් හයි ප්‍රෙෂර් සයිඩ් එක රතු ඒ විදිහට තමයි සම්බන්ධ වෙන්නේ. ඒතර මේ නිල් පාට වැල් එක ඕපන් කරනකොට නිල් පාට පැත්තට මීටරයට සම්බන්ධ වෙලා නිල් පාට හෝස් එකෙන් පැත්තට තමයි සම්බන්ධ වෙන්නේ. ඒතර රතු පාට වැල් එක ඕපන් කරනකොට රතු පාට හයි ප්‍රෙෂර් සයිඩ් එකට තමයි මේ පැත්තට තමයි ඕපන් වෙන්නේ. මේ තියෙන තවත් ගේජ් එකක්. ඒකෙත් අර විදිහම තමයි හයි ප්‍රෙෂර් ලෝ ප්‍රෙෂර් සයිඩ් දෙක තියෙනවා. PSI වලින් මේ විස්තර ඔක්කොම දෙක ගන්න පුළුවන්. මේක R32 410 කියන ගෑස් වර්ග දෙකට චාර්ජ් කරන්න හදලා තියෙන ගේජ් එක. ඔයගොල්ලන්ම පෙන්නන 410 අපි හෝස් ගැන කතා කරොත් එහෙම හෝස් පාට තුනකින් තියෙනවා. ඒ වගේම 410 හෝස් එක සහ normal හෝස් කියලා වර්ග දෙකක් තියෙනවා. 410 හෝස් එකේ විශේෂත්වය වෙන්නේ ඒකේ සක්ෂන් එක පැත්තට හයි වෙන හෝස් එක අනිත් හෝස් එකට මේ හයි වෙන කොටස අනිත් එකට වඩා විශාලයි. මේ තියෙන්නේ මම අර විශාලයි කියලා කිව්වේ පැත්තක්. එන්නේ පැත්ත තමයි මේ තියෙන්නේ. මේ හෝස් පාවිච්චි කරද්දී මේ අඬුවෙන් අර මේ ගොඩක් තද කරන්න එපා. අතේ ගන්න තද කරන්න එතුන නැත්තම් මේක මේ ඕරින් එක ඇතුලේ තියෙන ඒක ඩැමේජ් වෙන්න පුළුවන්. අපි බලමු ගේජ් එක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ වගේ ඉංග්‍රීසි 100 අකුර වගේ නලයක් හැඩයට නලයක් තියෙනවා. ඒ නලයට තමයි මෙකැනිකල් සිස්ටම් එකක් හයි කරලා තියෙන්නේ. මේකේ පීඩනය වැඩි වෙනකොට මේ නලයේ හැඩය වෙනස් වෙනවා. මේ හැඩය වෙනස් වෙන හැඩය අනුව තමයි ගේජ් එක වැඩ කරලා අපිට පීඩනය බලා ගන්න පුළුවන් වෙන්නේ. නයිට්‍රජන් ප්‍රෙෂර් කරද්දී නයිට්‍රජන් ටැංකියේ අදාළ මීටර් හයි කරගෙන ඒ ප්‍රෙෂර් එක ඒ විදිහට දෙන්න නැතිනම් හෝස් ගේජ් එක සවුත් වෙන්න පුළුවන්. මේ තියෙන හෝස් එකේ දැන් ඔයාලට පේනවා අර මුකුත්ම නිපල්ලයක් වගේ නැති කොටස තමයි ගේජ් එක පැත්තට හයි වෙන්නේ. නිපල්ලයක් තියෙන කොටස තමයි අපේ වායු සමීකරණ යන්ත්‍රයේ පැත්තට එහෙම හයි වෙන්නේ. ඒක මොකද මේ වෑල් එකක් තියෙනවා. ඒ වෑල් එක අර නිපල් එකේ වැදුනම තමයි ඇරෙන්නේ. මේව අඩුවෙන් තද කරන්න යන්න එපා. අත්තල ගන්න එහෙම තද කරන්න පාවිච්චි කරන්න. මේ ඕරින් එක හොඳට තියනවාද කියලා ඔයාලා බලන්න නිතරම පාවිච්චි කරගන්න කලින් නැතිනම් අපරාධي ගෑස් කාන්දු වෙන්න පුළුවන්. හරියට මේ මීටර බලා ගන්න බැරි වෙනවා. මේ තියෙන ඒ වගේ ඩැමේජ් වෙලා තියෙන එක. මේක රිපෙයාර් කරන්න මේ ඕරින් එක ගන්නත් තියෙනවා වෙනම. හරි බොහොම ස්තුතියි ඔක්කොටම. සුබ දවසක්.